අපි දැන් බලමු eyedropper tool එකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා. Photoshop වල තියෙන තවත් එක color select කරගන්න tool එකක් තමයි eyedropper tool එක. ඒ tool එක ළඟට ගෙන mouse pointer එක ගෙනිච්චහම මේ විදිහට පොඩි clip එකක් පෙන්නනවා. ඒ clip එකේ තියෙන්නේ වරහන් ඇතුලේ තියෙන shortcut key එක සහ ඒකෙන් කරන්නේ මොකද්ද කියන තේරුම තියෙනවා eyedropper tool එකේ. මම දැන් මේ eyedropper tool එක භාවිතා කරලා මෙතන තියෙන මේ ෆොටෝ එකේ colors ටික අපි මේ color palette එකට අරගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතන තියෙන්නේ සුදු පාට. මම දැන් මෙතන මේ සුදු පාට එකට අරගන්නවා මෙන්න මේ color palette මේ ෆොටෝ එකේ තියෙන මෙන්න මේ කොළ පාට. ඔයාලට එතකොට පේනවා ඇති මෙතන රවුමට පෙන්නනවා ඒ අදාළ අපි සිලෙක්ට් කරපු පාට. ඒ වගේම මේ පාට මෙතෙන්ට ඇඩ් වුණා. මේ බලන්න තව එකක්. පහළ ඔයාලට පේනවා මෙතන කලර්ස් දෙකක් තියෙනවා. ඒ කලර්ස් දෙකෙන් රවුමෙන් පහළ කොටසේ තියෙන්නේ කලින් තිබිච්ච පාට. උඩ කොටසේ තියෙන්නේ කොළ පාට අපි දැන් සිලෙක්ට් කරන පාට. ඒ වගේම මෙතනත් මේ විදිහට ඔයාලට මේකෙදි පැහැදිලිවම පේනවා අපි ඉස්සෙල්ලා සිලෙක්ට් කරේ කොළ පාට. දැන් තියෙන්නේ මේ තැඹිලි පාට වගේ. අපිට දැන් මේ පාට අරගෙන මම මේ brush tool එක අරගෙන මේ විදිහට ඊට පස්සේ ආයේ eyedropper tool එක අරගෙන මෙතන තියෙන කහ පාට වගේ එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ආයේ මම brush tool එක අරගෙන මේ විදිහට brush එක වෙනස් කර ගන්නවා. මේ විදිහට පාට ගන්නවා. ආයෙ පාරක් මම පෙන්නන්නම්. මෙතන eyedropper tool එක ක්ලික් කරා. ඊට පස්සේ මම මෙතන මේ තියෙන මුහුදේ තියෙන නිල් පාට ගන්නවා. ඊට පස්සේ මෙතන pencil tool එකට ගියා. මේ විදිහට අපිට මේ විදිහට තමයි eyedropper tool එකේ color එකක් select කරගන්නේ. ඔයාලත් practical කරලා බලන්න.